ඔන්න කොල්ලනේ අද ගෙනල්ලා තියෙන්නේ අපේ කොල්ලන්ට පට්ටම් පදිරි පිස්සු පීකුදු වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයගොල්ලෝ මගේ තම්බ්නේල් එකෙන්ම දකින්න ඇති. තම්බ්නේල් එකෙන්ම දකින්න ඇති. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පොඩි දේවල් ටිකක් මතක් කරන්න තියෙනවා. ඉස්සෙල්ලා මතක් කරන්න ඕනේ මගේ channel එක subscribe කරලා මේ වගේ සුපිරි සුපිරි වීඩියෝ ඔයගොල්ලන්ගේ ළඟටම ගෙන්න ගන්න බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. තව දෙයක් මතක් කරන්න තියෙනවා. මං ඉස්සරහ ඩයමන්ඩ් ස්ටෝර් පටන් ගන්නවා. ඒ වගේම මෙන්න අපේ මගේ ඇකවුන්ට් එකේ ID එක තියෙනවා. මේකට කට්ටිය රික් එකක් දාන්න. තව මේක නම් ඉස්සරහට මේකෙන් එන්නේ නෑ. තව ID එකක් තියෙනවා. ඒක මං වෙනම දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් ගිල්ඩ් එකට එන්න ඕන කට්ටිය තියෙනවා. මෙන්න ගිල්ඩ් එක. පොඩි ප්‍රශ්නයක් මගේ කලින් ඇකවුන්ට් එකේ ඒ ඇකවුන්ට් එකේ ප්‍රශ්නයක් වෙලා මේ ඒ ඇකවුන්ට් එකේ ගිල්ඩ් එක සාධාරණ නැති වෙලා තියෙනවා. ඉතින් මේක තමයි අලුත් ගිල්ඩ් එක කොල්ලෝ ටික. කොල්ලෝ ටික සෙට් වෙලා මේක අප් කරමු. මෙන්න ගිල්ඩ් එකේ ID තියෙනවා. මං ඩිස්ක්‍රිප්ෂන් එකේ ගිල්ඩ් එකේ ID එක දාන්නම්. මෙන්න මේකට මේ ගිල්ඩ් එකට සෙට් වෙන්නේ. මොකද්ද නම? New Demons. Guild එකට එනවා නම් මේ නම වෙනස් කරන් එන්න. මමත් නම වෙනස් කරගෙන තියෙන්නේ ඊළඟ මේකේ. මෙන්න මෙහෙම නම වෙනස් කරන්න ඕනේ. මේ NDS කියලා දාලා දැන් මේ සනා කියලා දාලා තියෙනවා. මෙහෙම මේකකුත් දාලා ඔය ඔටුන්නක් එකක් දාලා එහෙම තමයි දාන්න තියෙන්නේ. ඔන්න දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතන මේ තියෙන්නේ මේ මෙතන. ඔහොම තමයි දාගන්න ඕනේ. හරිද? ඉතින් වැඩි කතා නැතුව අද යන් අපි ගෙනාපු වීඩියෝ එකට. ඔයගොල්ලෝ පළවෙනියටම ඔයගොල්ලන්ගේ මොකද්ද මේ ගේම් එකේ සෙටින්ග්ස් වලට යන්න. මොකටද සෙටින්ග්ස් වලට? ඔයගොල්ලන් ගේම් එකේ සෙටින්ග්ස් වලට. සෙටින්ග්ස් වලට ගිහිල්ලා මෙතන තියෙනවා මේ වම් පැත්තේ ඔය මොනාද මේ වචන ටික. In match display sound notification account and basic කියලා. ඕගොල්ලෝ මේ in match කියන එකට යන්න එපා. යන්න එපා කියන්නේ මේකෙදි යන්න එපා, වෙන මොකකට හරි යන්න. සවුන්ඩ් කියන එකට යන්න එපා. නොටිෆිකේෂන් කියන එකට යන්න එපා. account and basic කියන එකට යන්න එපා. ඔයගොල්ලෝ යන්න ඩිස්ප්ලේ කියන එකට. ඩිස්ප්ලේ කියන එකට ගිහිල්ලා මෙතනින් පොඩ්ඩක් පල්ලෙහාට යන්න. පොඩ්ඩක් කොච්චරද පොඩ්ඩක්. පොඩ්ඩක් පල්ලෙහාට ගිහිල්ලා මෙතන මේ ලොබි ස්ටයිල් කියලා තියෙනවා. ලොබි ස්ටයිල් නෙමෙයි, මේ ස්පෙෂල් ඩිස්ප්ලේ සෙටින්ග්ස් කියලා කැටගරි එකක් තියෙනවා. ඉතින් මේ මෙතන මේ ඔන්න බලන්න මේ ස්පෙෂල් ඩිස්ප්ලේ සෙටින්ග්ස් කියලා කැටගරි එකක් තියෙනවා. ඒ කැටගරි එකේ තියෙනවා මේවා ඔප්ෂන් හතරක්. ඒ ඔප්ෂන් හතරෙන් දෙන්න මේ මොකද්ද මේ පළවෙනි ඔප්ෂන් එක දෙන්න. ඊට පස්සේ මේ පළවෙනි ඔප්ෂන් එකේ තියෙනවා මේ ඩයිනමික්, මේ ක්ලාසික් ඩයිනමික් කියලා. ඒක ඉතින් ඔයගොල්ලෝ ඒකට ඩයිනමික් දාගන්න. ඊට පස්සේ ඩයිනමික් දාගන්න. ඔන්න දැන් ඉතින් අපේ මැක්ස් ලොබිය වැටිලා ඇති. අපි ගිහලා බලමු. ඔන්න ඉතින් අපේ මැක්ස් ලොබිය බලන්න යන්නේ අපි. මොකද්ද මැක්ස් ලොබිය? ඔන්න මැක්ස් ලොබිය ඇවිල්ලා පිස්සුද බං මැක්ස් ලොබිය එන්නේ නෑ මෙහෙම. උඹලා මේ ගේම් එකෙන් අයින් යා. අයින් වෙලා ඊට පස්සේ මෙතනින් මෙහෙම මේක දීලා ඊට පස්සේ ආයෙ උඹ මේ ගේම් එකට පලයන්. ගේම් එකට පලයන් ඉස්සෙල්ලම. දැන් පලයන් පොඩ්ඩක් පොඩි දාන් ගේම් එකට යනකම් මැක්ස් ලොබිය ඇවි පොඩි දාන් ගේම් එකට යනකම් මැක්ස් ලොබිය ඇවිල්ලාද කියලා බලන්න. මැක්ස් ලොබිය ඇවිල්ලා තියෙන්නේ. ඔන්න බලපන්. ඔන්න බලපන්. ඔන්න බලපන්. මැක්ස් ලොබිය දාගන්න හැටි. අන්න වැඩ දැක්කද වැඩ? මැක්ස් ලොබිය ඇවිල්ලා තින්නේ මේ මැජික් බං මේවා අපිට විතරයි පුළුවන් මැජික්. මැජික් මොනවද මැජික් මේ? මැජික් මේවා. ඉතින් කොල්ලෝ ටික තරහ නැතුව මගේ channel එක subscribe කරලා බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න මේ වගේ සුපිරිම සුපිරි වීඩියෝ බලන්න. ඉතින් අදට ගිහිල්ලා එන්නම් කොල්ලනේ, බයි බයි.